ආයිබෝවන් පහුගිය සමුද ඔයගලන්ට මතක ඇති මම ඔයගලන්ට මේ සතියේ ඉඳලා කෝසස් සයිට් ගැන අලුත්ම වීඩියෝ මාලාවක් ඉදිරිපත් කරනවා කියලා කිව්වා. ඉතින් ඊයේ මට ඇත්තටම තාක්ෂණික දෝෂයක් නිසා මෙම වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න බැරි වුණා. ඉතින් අද මම ඔයගලන්ට ගෙනත් පෙන්නන්න පළවෙනි කෝස් සයිට් එක. ඉතින් අපි දැන් වීඩියෝ එකට යමු මේ sltechbuddy YouTube channel එක. ඉතින් අද මම ඔයගලන්ට ගෙනත් පෙන්නන්න යන්නේ මොරටු යුනිවර්සිටි එක සහ DP Education මගින් දැනට ඉදිරිපත් කරලා තියෙන full stack course එක. ඉතින් ඕගොල්ලෝ මේ වගේ UOM කියලා search කරපුවම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම ආපහු type කරලා පෙන්නන්න UOM කිව්වම University of Morato කියලා වැටෙනවා. ඉතින් මේකේ පළවෙනි link එක ඔයගලන්ට open learning platform කියන එක click කරන්න. එතකොට අපිට මේ site එකට access කරගන්න පුළුවන්. ඉතින් මම දැන් ක්ලික් කරලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් ක්ලික් කරපුවාම ඔයගලන්ට මේ වගේ open learning platform UOM කියලා ඔයගලන්ට details ටිකක් තියෙනවා. ඉතින් මේ වගේ යුනිවර්සිටි එක ගැන, ඒ වගේම course එක ගැන මේ වගේ ඔයගලන්ට විස්තරයක් බලා ගන්න පුළුවන්. ඉතින් උඩින්ම තියෙන open learning platform University of Morato. ඒ වගේම මේ course එක ගැන විස්තරය, Morato University ගැන විස්තරය මේ විදිහට ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ software developer හැටියට training full stack developer program එක ගැන විස්තරයක් ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක සඳහන් කරලා තියෙනවා module 6ක පාඨමාලාව මේක full stack end to end ඔයගලන්ට මේක ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක සම්පූර්ණ කරපුවාම certificate of participation කියලා certificate එකක්ද ඔයගලන්ට ලබා ගන්න පුළුවන් මේ course එක complete කරපුවාම. ඉතින් මූලික සුදුසුකමක් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට මේකට register වෙන්නට. ඉතින් කෙලින්ම ඔයගලන්ට register වෙලා කරන්න පුළුවන්. ඉතින් මේ course එක හදලා තියෙන්නේ Morato University එකේ computer science department එක සහ engineering සහ information technology කියන department තුනම එක්කහුව වෙලා තමයි මේක ඔයගලන්ට ගෙනත් දෙන්නේ දුරස්ථ අධ්‍යාපන ක්‍රමය යටතේ. ඉතින් මේකට අනුග්‍රහය දක්වලා තියෙන්නේ DP Education ආයතනය. ඉතින් ඔයගලන්ට රෙජිස්ටර් වෙන ආකාරයත් උඩින් වීඩියෝ එකකින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් open@uom.lk මගින් contact කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ පහලින් මේ course එකේ modules ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ඔයගලන්ට ගොඩක් දේවල් මේ course එකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් getting started යටතේ ඔයගලන්ට මේකට register වෙන්න ඕනේ. ඉතින් මේකේ account එකක් අලුතෙන් create කරලා කරන ක්‍රමය මේකේ site එකේ තියෙනවා. ඉතින් මම අද පෙන්නන්නම් Google through කොහොමද මේකට register වෙන්නේ කියලා. ඉතින් මගේ personal email එකට මේ විදිහට register වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝට two way authentication එකට continue කියලා click කරන්න ඕන. එතකොට ඔයගොල්ලෝ මේකේ site එකේ program එක ඇතුළට යනවා. ඉතින් මෙතනදී අපි මුලින්ම register වෙන්න ඕනේ. ඉතින් ඊට කලින් අපි බලමු මුලින්ම තියෙනවා University of Morato ගැන විස්තරයක්. ඊට පස්සේ පල්ලෙහෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් course introduction, registration, FAQs, solving your concern. ඉතින් course introduction යටතේ videos දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ විදිහට ඒ දෙක බලා ගන්න පුළුවන් සිංහලෙන් සහ දෙමළෙන්. ඉතින් මේවා ඔයගොල්ලෝ කැමති නම් මේක බලලා පොඩි idea එකක් ගන්න course එකේ introduction එක සම්බන්ධයෙන්. ඉතින් පල්ලෙහා registration එකේ ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් කොහොමද මේක register වෙන්නේ කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් උතන තියෙන link එක click කරලා ඔයගලන්ට පුළුවන්. ඉතින් මම පල්ලෙහා FAQ සහ අනිකුත් details ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මේ වගේ ඔයගලන්ට මේ course එක ගැන full stack developer program එක ගැන බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ගේ profile details මේ වගේ බලා ගන්න පුළුවන්. දැනට ඔයගලන්ගේ email address සහ අනිකුත් details දැනට මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. නැවතත් මම ආපහු dashboard එකට යන්නම්. ඉතින්
මෙතනදී ඕගොල්ලොන්ට course ටික enable වෙන්න නම් මුලින් ඕගොල්ලෝ මේ website එකට register වෙන්න ඕනේ. ඒකට යන්න කලින් මම ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් calendar මේ වගේ ඕගොල්ලන්ට බලා ගැනීමත් හැකියාව තියෙනවා. ඉතින් dashboard එකේ සමහර details මේ වගේ බලන්න පුළුවන්. upcoming events වගේ ඕගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් course එකට register වුණාම පල්ලෙහෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් course එකේ details. ඉතින් මම දැන් register වෙන්න යන්නම්. ඉතින් මේ වගේ link එක click කරපුවාම තවත් එනවා answer the question කියලා මේ වගේ click කරන්න. ඉතින් දැන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ නම සහ ඕගොල්ලන්ගේ personal details ටික මෙතන දාගන්න පුළුවන්. ඉතින් මම මේකේ දාන්නම් SL tech කියලා අවසාන නමට buddy කියලා. ඉතින් එතකොට මුලකුරු නම සමග දාන්න ගියාම පොඩි ප්‍රශ්නයක් එනවා. ඉතින් එහෙම නැතුව මම නිකන් වෙන user කෙනෙක් හැටියට මම උදාහරණයක් වශයෙන් මම දාන්නම් කමල් කියලා මුල් නම. ඊළඟට වාසගම සිල්වා කියලා මේ විදිහට enter කරන්නම්. ඊට පස්සේ මුලකුරු නම සමග කියන initial එක කොහොමද දාන්නේ? මම KM සිල්වා කියලා මේ විදිහට මේකේ enter කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ටෙලිෆෝන් නම්බරයක් ලබා දෙන්න ඕන. ඊට පස්සේ උපන් දිනයක් දෙන්න ඕන. ඉතින් මේ ඔක්කොම ෆීල්ඩ්ස් අනිවාර්යයෙන් මම දෙන්නේ නැතුනට ඔයගොල්ලෝ දාන්න. ඉතින් ඉස්රි පුරුෂ භාවයට මේ විදිහට දාන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලෝ පදිංචි වෙන දිස්ත්‍රික්කය මේ විදිහට තෝරගෙන ඔයගොල්ලෝ දාන්න ඕන. ඉතින් මම උදාහරණ වශයෙන් ගම්පහ කියලා දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ලිපිනය දාන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ද්විතීක අධ්‍යාපනය මොනවද කියලා මේ විදිහට දාන්න. ඉතින් මම දැන් completed A level කියලා දානවා. ඉතින් A level වලින් කරපු කට්ටියට මේක කෙලින්ම ඇවිල්ලා register වෙන්න පුළුවන්. ඉතින් ඔබට උසස් අධ්‍යාපනයක් තියෙනවද කියලා අහලා තියෙනවා. ඉතින් මම completed degree in IT field කියලා ඔයගොල්ලන්ට select කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට මෙතන no කියලා select කරන්න පුළුවන්. එතකොට පූර්ණ කාලීන හෝ අර්ධ කාලීන රැකියාවක නියුක්තද කියලා අහනවා. ඉතින් ඒකෙදී ඔයගොල්ලන්ට මේ කැමති ඔයගොල්ලෝ උචිත විදියට දාන්න. අන්තිමට ඔයගොල්ලන්ට thank you for completing questionnaires කියලා මේකේ වැටෙනවා. ඉතින් මේක register වෙලා ආපු ගමන්ම ඔයගොල්ලන්ට course ටික enable වෙන්නේ නැහැ. ඇත්තටම ටික වෙලාවක් යනවා. ඔයගොල්ලන්ගේ ඔයගොල්ලෝ enter කරපු email එකට නැත්නම් ඔයගොල්ලෝ register වෙච්ච email එකට තමයි ඔයගොල්ලන්ගේ confirmation email එක එන්නේ. ඊට පස්සේ ඒක click කරලා ඔයගොල්ලෝ enter වෙන්න ඕන. දැන් තියෙන solve concern කියලා මම මේ dashboard එකේ එහා මෙහා යන ගමන් මොකද තාම මට email එක ආවේ නැහැ. ඉතින් email එක එන්න ටිකක් වෙලා යනවා සමහර අවස්ථාවලදී එවෙලෙම එනවා. ඉතින් ඕගොල්ලෝ පොඩ්ඩක් වෙලා බලන් ඉන්න ඕන මේකේ confirmation email එක එන්න. confirmation email එක ආවට පස්සේ ඕගොල්ලන්ට register වෙන්න පුළුවන්. ඉතින් මේ site එකේම ඕගොල්ලන්ට account එකක් හදලා කොහොමද මේකට register වෙන විදිහ පෙන්නලා තියෙනවා. ඉතින් මම දැන් මේ වීඩියෝ එක ඕගොල්ලන්ට play කරලා පෙන්නන්න. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා login වෙලා කොහොමද site එකට enter වෙලා. ඉතින් මම පෙන්නුවා වගේම පොඩ්ඩක් පෙන්නනවා මේකේ site එකේ details. ඊට පස්සේ මෙතන getting started එක මම කලින් පෙන්නුවා වගේම ඇත්තටම දැන් මේ site එකේ තියෙන වීඩියෝ එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් email එකක් තියෙනවා නම් login වෙන්න පුළුවන් කම තියෙනවා. මේ Google හරහා log වෙන්න හරි Facebook හරහා log වෙන්න. මෙතනදී ඇත්තටම අලුත් account එකක් create කරලා තමයි ඔයගොල්ලන්ට මේ site එකට enter වීමේ හැකියාව ලබා දෙන්නේ. ඉතින් මෙතන create new account ගියාම ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට username එකක් දීලා ඉවරලා password එකක් දෙන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ personal details පල්ලා enter කරන්න ඕන. email address එක දෙපාරක් enter කරන්න ඕන. ඊට පස්සේ first name එක සහ surname එක, country එක. ඉතින් username එක තියෙනවා නම් ඒ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට Google එකට open@uom.lk යටතේ එනවා. ඉතින් ඊට පස්සේ course එක මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මට තාම email එක ආවේ නැහැ. email එක ආවට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේකට log වෙලා කොයි වගේද ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මේකේ
මේ විදිහට ඕගලන්ට මුලින්ම එන්නේ Python for beginners කියන course එක. ඉතින් මම දැන් log වුණා. ඇත්තට මට link එක ඇවිල්ලා මේ විදිහට log වුණා. ඉතින් ඕගොල්ලෝ හැම පාඩමම බලන්න ඕන. ඉතින් restricted කියලා තියෙන්නේ මුල් උඩ තියෙන පාඩම බලාගෙන පල්ලෙහාට එන්න ඕන. නැත්තම් ඕගලන්ට මේ course එක තැනින් තැන බලා ගැනීම හැකියාවක් නැහැ. දිගටම continue කරන්න ඕන හින්දා මේ විදිහට ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් assignments වගේම අනිකුත් දේවල් ඕගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් පෙන්නන එක course එකක් මම මේ course එක මුළුමනින්ම වගේ complete කරා. තව ටිකක් මට කරන්න තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් මේ course එක ගැන දැන් පෙන්නන්නම්. ඉතින් මම දැන් ඕගලන්ට පෙන්නන්න යන්නේ මම දැන් log වෙලා තියෙනවා මගේ account එකට. ඉතින් මේ විදිහට ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් උඩින්ම තියෙනවා getting started ඊළඟට තව course එකක්. ඉතින් recently access courses යටතේ ඕගලන්ට Python for beginners තමයි මුලදී ඕගොල්ලෝ register වෙද්දී මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මම දැන් මේ course එක ගොඩක් complete කරලා තියෙන හින්දා. ඉතින් ඕගොල්ලන්ට complete කරපුවම done complete to activity complete the activity කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් එතකොට තමයි ඊළඟ course එක ඕගොල්ලන්ට access කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මම පළවෙනි course එකට මේ විදිහට log වුණා. ඉතින් මේ course එකේ පළවෙනි courses කීපයකදී වීඩියෝ එක අතරමැදදී ඕගොල්ලන්ගෙන් ප්‍රශ්න අහනවා. ඉතින් මේ පළවෙනි course එකේදී ඔය දැනට play වෙලා තියෙන ඔය කොටසට අදාළව ප්‍රශ්නයක් එනවා. ඔය දැන් ඕගොල්ලන්ට පේනවා ඇති mouse pointer එක ගෙනියලා පෙන්නනවා. උතන තිතක් වගේ තියෙනවා. එතනදී ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ඒ ප්‍රශ්නෙට උත්තරය දෙන්න ඕන. ප්‍රශ්නෙට උත්තරය දුන්නාම තමයි ඕගොල්ලන්ට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් මම දැන් පෙන්නන්නම් මේ course එක මේ දැන් මේ විදිහට යද්දී ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. පැත්තෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඕගොල්ලන්ට පුළුවන් check your understanding යටතේ click කරපුවාම ඊට පස්සේ ප්‍රශ්නයක් අහනවා. මේකේ ඕගොල්ලෝ හරි උත්තරේ දුන්නාම ඉස්සරහට යන්න ඕන check යටතේ click කරපුවාම. ඉතින් ඒ විදිහට ඕගොල්ලන්ට මේ විදිහට යන්න පුළුවන්. ඉතින් මම ආපහු මුලට යන්නම්. ඉතින් මේ තමයි subjects ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. subject එකේ තියෙන subtopics. ඉතින් Python programming language එක ගැන හොඳ ටිකක් cover කරලා තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේකේ මට පෙන්වන්න ඕන ඕගොල්ලන්ට මේකේ හැම එකේම ප්‍රශ්න නැහැ. හැබැයි සමහර ඒවාල ඕගොල්ලන්ට code දීලා තිනවා. ඒවා ඕගොල්ලෝ program එකක් ලියලා ඉවර වෙලා ටික complete කරන්න ඕන. ඉතින් මේ course එකේ නැහැ. ඉතින් මේ course එකේ මම පෙන්නන quiz එක. ඉතින් quiz එකක් හැම පාඩමක අවසානයේදී ඕගොල්ලන්ට quiz එකක් ලැබෙනවා. ඒ quiz එකට උත්තර දීලා ඒක submit කරන්න ඕන. ඉතින් ඊට අමතරව සමහර පාඩම් වලදී ඕගොල්ලන්ට code ලියන්නත් වෙනවා. ඉතින් මේ පාඩමේ නැහැ ඇත්තටම. ඊළඟට මම වෙන පාඩමකට යන්නම්. බලමු අපි තව වෙන පාඩමක් අරගෙන ඉවරලා essential යටතේ මම functions කියන පාඩම ගන්නම්. ඉතින් මේකේ ගත්තොත් ඕගලන්ට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් programming exercises කියලා තියෙනවා. ඉතින් එතන ඕගොල්ලෝ click කරපුවාම මෙතන ඕගලන්ට function exercise කියලා click කරන්න ඕන. එතකොට ඕගොල්ලන්ව තව page එකට redirect වෙලා මෙතනදී ඕගොල්ලෝ දැන් මම මේ කරලා තියෙන හින්දා re-attempt quiz කියලා තියෙනවා. attempt quiz කියලා වැටෙනවා. එතනදී ඕගොල්ලන්ට තව page එක load වෙලා එතන ඕගොල්ලන්ගේ code එක ලියන්න ඕන. ඒ code එකේ ප්‍රශ්නයක් යටතේ දීලා ඊට පස්සේ මේ site එකේම පොඩි area එකක ඕගොල්ලෝ code එක enter කරලා දාන්න ඕන. ඉතින් මේකේ අන්තිම පාඩම් දෙකේ තමයි දැන් මම ඉන්නේ. ඉතින් මේකේ ශ්‍රී ලංකන් ICT යටතේ තියෙන පාඩම. ඊට පස්සේ තාම මට participation මට certificate එක හම්බෙලා නැහැ. ඉතින් මේක කරලා ඊට පස්සේ future career bridge කියන එක ඔයගොල්ලෝ complete කරන්න ඕන. ඊට පස්සේ තමයි අපිට මේ site එකේ මේ course එකේ certificate එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයගලන්ට මේ විදිහට ලොකු කරගන්න ඕන නම් මේ hamburger icon එක click කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේක 90% විතර complete කරාට පස්සේ ඔයගලන්ට
ඊළඟ course එක enable වෙනවා web development course එකේ. ඒකේ තියෙන්නේ web design for beginners. ඉතින් මේක මම තාම කරන්න පටන් ගත්තේ නැහැ. ඉතින් දැනට ඔයගලන්ට මේ වගේ තමයි පේන්නේ. ඉතින් complete කරලා නැතිඳ පළවෙනි පාඩම ඉවර කරනකම් මෙතන අනිත් පාඩම් restricted යටතේ තියෙන. ඉතින් ඔයගොල්ලෝ මුලින් Python පාඩම කරද්දිත් මේ වගේ ඔයගලන්ට බලාගන්න පුළුවන්. ඉතින් අද මම ඔයගලන්ට ගෙනත් පෙන්නුවා මොරටුව යුනිවර්සිටි එක සහ DP education යටතේ අපට full stack course එකක් දීලා තියෙනවා. ඉතින් මේකට කිසිම මූලික දැනුමක් අවශ්‍ය නැහැ. ඔයගලන්ට හැබැයි මූලික ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය වෙනවා. ඊට අමතරව ඔයගලන්ට Gmail account එකක් ඕන. තවත් ඔයගලන්ට කම්පියුටර් එකක් තියෙනවා නම් හොඳයි. මොකද ෆෝන් එකෙන් මේ course එක කරන්න ටිකක් අමාරු නිසා. ඉතින් මේ අවශ්‍යතාව ටික තියෙනවා නම් ඔයගලන්ට මේ course එක කරන්න පුළුවන්. ඊට අමතරව මේකට මූලික සුදුසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේක නොමිලේ පවත්වන පාඨමාලාවක් නිසා කාට වුණත් මේ පාඨමාලාවට රෙජිස්ටර් වෙලා මේක ෆලෝ කරන් යන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ ෆ්‍රී හම්බෙලා තියෙන අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න කියලා මම ඔයගලන්ට යෝජනා කරනවා. ඉතින් ඊළඟ සතියේ අපි තවත් අලුත් course එකකින් මේ විදියටම හම්බෙමු. එතෙක් ඕගොල්ලෝ හැමෝටම සුබ සතියක්.